ඔයාද? හරිනේ. හරි. ඒ ඉන්නවා. මෙතන හිටියට වැඩක් නෑ රැම්බෝ වගේ. ඒ ගිහලා ඉඩම් ටික දෙන්න. ඔව් අපේ තාත්තගෙන් ඇහුවොත් මං කියන්නම්. හැබැයි ඉතින් මේ ඉතුරු ටික මගෙන් අවුස්ස ගන්න එපා. ගරු සභාපතිතුමනි ඔය පේනවනේ මාලිමාවේ මේ මල් පැල. මල් පැල ගහන් ගිහලා නාය ගිහිල්ලා. අන්න යනවා. කොහෙද ගමේ අයට බොරු කියලා අර මනුස්සයා අමාරු වැටිලා. දැන් ගමේ අය එනවා ඒ කට්ටිය ගෙවල් වල ඉඩම් හොයාගෙන නේ. ගම් වතුර කඩ ජනතාව ගහයි යනකම් බලන් ඉඳලා. දැන් පහුගිය සතියේ කුණාටුවක් එනවා කියලා පැයෙන් පැයට SMS එව්වා. පැයෙන් පැයට එව්වා. හැබැයි එදා SMS එක ආවේ නැත්තේ ඇයි? එදා නිලධාරි ඇවිල්ලා ආණ්ඩුවට කිව්වම ක්‍රියාත්මක වුණේ නැත්තේ ඇයි? එදා නා යනකම් ගම් වතුර ඇවිල්ලා නගර පිටින් විනාශ වෙලා යනකම් බලන් හිටියේ ඇයි? ඊට පස්සේ කියනවා අපි එළි වෙනකන් නිදි මරාගෙන මිනිස්සු බේරගත්තලු. නිදි මරුවා නෙවෙයි, එළි වෙනකන් නින්ද ගියේ නෑ කරපු වැඩේට.